Hi friends, ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එක වෙත. ඉතින් friends, මං අද ඔයගොල්ලන්ට ගේන්නේ Minecraft. වලට මේ ගේම් ප්ලේ එකක් නෙමෙයි friends. අන්න ඉතින් දැන් ඔයගොල්ලෝ යන්න හදන මේ ගේම් ප්ලේ එකක් නෙමෙයි, මේක වැඩක් නැති මොකක් හරි ක්‍රියේටිව් මගුලක් කියලා යන්න යන්න එපා. මෙන්න මේ වීඩියෝ එක බලලා යන්න friends. මේකේ මං ඔයගොල්ලන්ට හඳුන්වා දෙන්න යනවා ටෙක්ස්චර් පැක් වගයක්. ඇත්තටම friends, අපි Minecraft දකින්නේ හැමදාම එකම විදියට. මොබ්ස්ලා කවදාකවත් වෙනස් වෙන්නේ නෑ. එකම විදිය තමයි ඉන්නේ. විලේජ් කෙනෙක් දිහා බලුවොත් වැඩක් නෑ, අර නිකන් හතරැස් කොටු මූණ, ඒක කිසිම ගතියක් නෑ. ඒ වගේම ෆ්‍රෙන්ඩ්ස්, අපි බැලුවොත් which කෙනෙක්ව ලස්සනක් නෑ, කැතයි, බලන්න බෑ. ක්‍රීපර් කෙනෙක්ව දැක්කමත් එපා වෙනවා, පරණ ටෙක්ස්චර් පැක් එකමයි හැමදාම. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් අපි ප්ලේ කරන්නෙත් එකම දේනේ. වර්ල්ඩ් එකට එනවා, බේස් එකක් ගහනවා, එන්ඩර් ඩ්‍රැගන් එක ගහනවා, ලූට් කරනවා, එක්ස්ප්ලෝර් කරනවා, ඔන්න ඔය ටිකමයි කරන්නේ. ඉතින් ඕවා හැමදාම එක මූඩ් එක කරද්දි එපා වෙනවනේ ෆ්‍රෙන්ඩ්ස්. අන්න ඒක හින්දා තමයි ෆ්‍රෙන්ඩ්ස් මම මෙන්න මේ රිසෝස් පැක් ටික ගේන්නේ ෆ්‍රෙන්ඩ්ස්. ෆ්‍රෙන්ඩ්ස් මං ඔන්න ඔයගන්ට පෙන්නන්නම් ෆ්‍රෙන්ඩ්ස්. හරි ෆ්‍රෙන්ඩ්ස්, මේ තියෙන්නේ ඉතින් මගේ පළවෙනිම මං ගේන්න යන රිසෝස් පැක් එක. මේක තමයි ක්‍රීපර් ගර්ල් කියන රිසෝස් පැක් එක ෆ්‍රෙන්ඩ්ස්. මේකෙදි සිද්ධ වෙන්නේ අපේ වර්ල්ඩ් එකේ ඉන්න ක්‍රීපර්ස් ලව ගර්ල්ස් ලා විදියට පෙන්වනවා ෆ්‍රෙන්ඩ්ස්. ඇත්තටම ඉතින් මේක සුපිරි මොඩ් එකක් ෆ්‍රෙන්ඩ්ස්. මේක සපෝට් කරන ගේම් වර්ෂන් ටික එහෙම තියෙනවා. වර්ෂන් 1.21.11 ඉඳන් ඔන්න ඔහොම වර්ෂන් වගයක් තියෙනවා ෆ්‍රෙන්ඩ්ස්. ඇත්තටම මේක හොඳ මොඩ් එකක් ෆ්‍රෙන්ඩ්ස්, ලස්සනයි. මේක සවුන්ඩ්ස් එහෙම නෑ ෆ්‍රෙන්ඩ්ස්. හැබැයි ඉතින් ටෙක්ස්චර් පැක් එක ලස්සනයි ෆ්‍රෙන්ඩ්ස්. මගේ දෙවනි මොඩ් පැක් එක විදිය රිසෝස් පැක් එක විදියට ගේන්නේ ෆ්‍රෙන්ඩ්ස්, මං බෙටි which කියන මෙන්න මේ මොඩ් පැක් රිසෝස් පැක් එක ෆ්‍රෙන්ඩ්ස්. මෙන්න මේ රිසෝස් පැක් එකේදී වෙන්නේ ෆ්‍රෙන්ඩ්ස්, අපේ which ලා හැමදාම කැතට ඉන්න which ලව මෙන්න මේ වගේ ලස්සන කරනවා. ඒ වගේම මේකේ පොඩි සවුන්ඩ් එකක් වෙනසක් තියෙනවා ෆ්‍රෙන්ඩ්ස්. ලස්සන පොඩි සවුන්ඩ් එකක් එනවා ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් හරි දැන් අපි තුන්වෙනියට මං ගේන්නේ මගේ රිසෝස් පැක් එක විදියට ඇලේ ගර්ල්ස්ලා. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ඔයගොල්ලෝ හැමදාම ඇලේ ලව දකින්නේ සාමාන්‍ය විදියටමනේ. ඉතින් පොඩ්ඩක් වෙනස් වුණොත් මොනවාද වෙන්නේ ෆ්‍රෙන්ඩ්ස්? මෙන්න මේ ආකාරයෙන් ඔයගොල්ලන්ගේ ඇලේ ලව ලස්සන කරගන්න පුළුවන් ෆ්‍රෙන්ඩ්ස්. මෙන්න මේ ආකාරයෙන් මේ බලන්න ෆ්‍රෙන්ඩ්ස්. හරි ලස්සනයි ෆ්‍රෙන්ඩ්ස් නැද්ද ෆ්‍රෙන්ඩ්ස්? ලස්සන ආකාරයකට ෆ්‍රෙන්ඩ්ස් මේ මේඩ්ලා වගේ ඔයගොල්ලන්ගේ ඇලේ ලව ලස්සන කරගන්න පුළුවන් ෆ්‍රෙන්ඩ්ස්. ඊළඟට ෆ්‍රෙන්ඩ්ස් ඉතින් ඔයගොල්ලෝ හැමදාම දකින බීලා. මේ බීලා දකින්නේ හැමදාම සාමාන්‍ය බීලා විදියට. මේ බීලා බී ගර්ල්ස් ලා වුණත් කොච්චර ලස්සන වේද ෆ්‍රෙන්ඩ්ස් මේ ලෝකේ. අන්න ඒ මොඩ් පැක් රිසෝස් පැක් එකත් ෆ්‍රෙන්ඩ්ස් මං අද ඔයගොල්ලන්ට පෙන්නන්නයි යන්නේ. ඊළඟට ෆ්‍රෙන්ඩ්ස් මං ගේන්නේ cute mob models. මෙන්න මේකේ cute mob models sounds නෙමෙයි ෆ්‍රෙන්ඩ්ස්, cute mob models කියලා එකක් තියෙනවා. ෆ්‍රෙන්ඩ්ස් ඔහොම ඉන්න, මෙතන මේ තියෙන ෆ්‍රෙන්ඩ්ස්, මෙතන පැක් හුඟක් තියෙනවා. මං ඔයගන්ට සජෙස්ට් කරන්නේ මෙන්න මේ පැක් එක. මෙන්න මේක. Cute mob models legacy pack එක කියන එක තමයි මං සජෙස්ට් කරන්නේ ෆ්‍රෙන්ඩ්ස්. මේ පැක් එකේ මං ඩවුන්ලෝඩ් කරගත්ත වර්ෂන් එක නෙමෙයි මේ තියෙන්නේ, වෙන එකක්. මං ඩවුන්ලෝඩ් කරගත්ත එක තියෙන 1.20 වලයි 1.20.1 වලටයි. මේකේ 1.21 වල තමයි මේ රිසෝස් පැක් එකේ වර්ෂන් එක තියෙන්නේ ෆ්‍රෙන්ඩ්ස්. මං ඩවුන්ලෝඩ් කරගත්ත එක ෆ්‍රෙන්ඩ්ස් මේකේ පෙන්නන්නේ නෑ, කියන්නේ මේකේ පෙන්නන්නේ නෑ. ඒක නම ගැහුවට එන්නෙම නෑ, මොකක් හරි අවුලක් තියෙනවා. දැන් ඇයි දන්නේ එන්නේ නැත්තේ. කොහොම හරි ෆ්‍රෙන්ඩ්ස් මේකෙත් හැම මොබ් කෙනෙක්ම මේ පෙන්නන්නේ ගර්ල් කෙනෙක් විදියට තමයි ෆ්‍රෙන්ඩ්ස්. ලස්සනයි හැබැයි ෆ්‍රෙන්ඩ්ස්. හරි ෆ්‍රෙන්ඩ්ස්, එහෙනම් අපි වැඩි කතා නැතුව කෙලින්ම අපි ගේම් එක ඇතුළටම යමු ෆ්‍රෙන්ඩ්ස්. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් අපි ආවා ගේම් එක ඇතුළට. ඔන්න ෆ්‍රෙන්ඩ්ස් දැන් මම පෙන්නන්න යන්නේ අපේ මේ මොබ් රිසෝස් පැක් එක. හරි ෆ්‍රෙන්ඩ්ස්, මේ පළවෙනියටම ඉන්නේ අපේ ක්‍රීපර් ගර්ල් ෆ්‍රෙන්ඩ්ස්. මම පළවෙනියටම කියපු රිසෝස් පැක් එක ඉතින් ෆ්‍රෙන්ඩ්ස් දැක්කනේ හරි ලස්සනයි. මෙන්න මේ ආකාරයෙන් තමයි පේන්නේ. එහෙම පුපුරද්දිත් අර හිතට දුකක් දැනෙන්නේ අර නිකන් ලස්සන මේකක් හින්දා කිසි මේකක් නෑ. මේ දැන් බලන්න ෆ්‍රෙන්ඩ්ස් මේ හරි ලස්සනයි ෆ්‍රෙන්ඩ්ස්. දෙවෙනිට හිටියේ කවුද ෆ්‍රෙන්ඩ්ස්? අපි මතකත් නෑ, ඇලේ ගර්ල් නේ. හරි ෆ්‍රෙන්ඩ්ස්, මේ ඉන්නේ අපේ මේ ඇලේ ගර්ල්ස්. මේ ඉන්නේ ෆ්‍රෙන්ඩ්ස්. මේ බලන්න හරි ලස්සනයි. අපේ which නම් කොහෙද පැනකට ගිහිල්ලා මේ බලන්න ෆ්‍රෙන්ඩ්ස්. හරි ලස්සන තියෙනවා මෙන්න මේ වගේ. Which කෙනෙක් අපි මෙතන මම ස්පෝන් කරලා පෙන්නන්නම්. මේ ඉන්නේ ෆ්‍රෙන්ඩ්ස් අපේ බෙටි which. ඒ කියන්නේ අර රිසෝස් පැක් එකේ ඉන්න which. කොච්චර ලස්සන ෆ්‍රෙන්ඩ්ස්. ඊළඟ ෆ්‍රෙන්ඩ්ස් අපේ බී ගර්ල්. මෙන්න ඉන්න ෆ්‍රෙන්ඩ්ස් අපේ බී ගර්ල්. හරි ෆ්‍රෙන්ඩ්ස්, මෙන්න මේ ආකාරයෙන් වෙන්නේ කොච්චර ලස්සන කොච්චර කියුට් ෆ්‍රෙන්ඩ්ස්. මේ ලෝකෙ ප්ලේ කරන්න ආසයි නේ ඔයගන්ට අද නේ. ඊළඟට ෆ්‍රෙන්ඩ්ස් මං ඔයගන්ට පෙන්නන්නේ මං කියවනේ අර හැමෝම කෙනෙක්ම ගර්ල් කෙනෙක් විදියට පෙන්නනවා කියලා. අන්නේ රිසෝස් පැක් එකේ දාපුවම ෆ්‍රෙන්ඩ්ස් අපිට මෙන්න මේ විදියට තමයි විලේජස්ලා පේන්නේ. ඒ වගේම ෆ්‍රෙන්ඩ්ස් මං ඔයගන්ට ගිහින් පෙන්නන්නම් විලේජස්ලා විතරක් නෙමෙයි. මෙන්න බලන්න ෆ්‍රෙන්ඩ්ස් චිකන් ගර්ල්ස්ලා කොච්චර ලස්සන ෆ්‍රෙන්ඩ්ස්. මේ ආකාරය බලන්න ලස්සනයි, හරි ලස්සනයි. මේ ඉන්නේ ෆ්‍රෙන්ඩ්ස් පිග් ගර්ල් කෙනෙක්. කොච්චර දැකුම් කළද කොච්චර ලස්සනද ෆ්‍රෙන්ඩ්ස්.. අපි එහෙනම් යන් මං තව පෙන්නන්නම් ෆ්‍රෙන්ඩ්ස්. ඇත්තටම තව ක්‍රීපර් ගර්ල් කෙනෙක් මෙතන ඉන්නවා. මේකේ සොම්බිලා පේන්නෙත් හරි ලස්සන ආකාරයකට. මෙන්න තවත් පිග් ගර්ල් කෙනෙක් ෆ්‍රෙන්ඩ්ස් මෙතන ඉන්නවා. මේ ඉන්නේ ෆ්‍රෙන්ඩ්ස් කව් ගර්ල් කෙනෙක්. හරි ෆ්‍රෙන්ඩ්ස්, මේකේ සොම්බියෙක් නම් අපිට පේන්න නෑ වගේ. ආ ඉන්නවා ෆ්‍රෙන්ඩ්ස්, අර ඉන්නේ සොම්බිලා. අන්න මේ ඉන්නේ සොම්බි කෙනෙක් ෆ්‍රෙන්ඩ්ස්. ඕක අර මුලින් ප්ලේ කරද්දි පොඩ්ඩක් චුට්ටක් අමාරුවක් දැනේ, ගණන් ගන්න එපා. හැබැයි මේක සුපිරි මේකක් ආපු. මේ ඉන්නේ ඉන්නවා අයන් ගෝලම් ගර්ල් කෙනෙක්, මෙන්න සොම්බි ගර්ල් කෙනෙක්. මෙන්න බලන්න මෙන්න මේ ආකාරයෙන් ඇත්තටම ෆ්‍රෙන්ඩ්ස් මේක රිසෝස් පැක් එක හොඳයි ෆ්‍රෙන්ඩ්ස්. මේකට ඔයගොල්ලන්ට සවුන්ඩ්ස් දාගන්න ඕන නම් cute mob models sound track කියලා තියෙනවා වෙනම රිසෝස් පැක් එකක්. අන්න ඒ පැක් එක තමයි දාගන්න ඕන ෆ්‍රෙන්ඩ්ස්. ඔයගොල්ලෝ මේක ප්ලේ කරලා බලන්න. ප්ලේ කරලා බලලා මටත් මේ කමෙන්ට් එකක් දාන්න කොහොමද මේක හොඳයිද මේ වගේ මේ වීඩියෝ එක ගැන පොඩ්ඩක් කමෙන්ට් එකක් දාන්න. මේක ෂෙයා කරන්න ඔයගොල්ලන්ගේ යාළුවන්ට. හැමදාම එකම විදිහට Minecraft play කරලා එපා වෙලා ඇති ඔයගොල්ලන්ට. ඉතින් මං ඉදිරියටත් මේ වගේම තව රිසෝස් පැක්, මොඩ්ස් පැක්, ඒ වගේම එක එක දේවල් ෂේඩර් පැක් අන්න ඒ වගේ දේවල් ෆ්‍රෙන්ඩ්ස් ගේන්න කියලා හිතන් ඉන්නේ. ඒ වගේම Minecraft game play එකකුත් ළඟදී ගේන්නම් ෆ්‍රෙන්ඩ්ස්. එහෙනම් ෆ්‍රෙන්ඩ්ස් මං ඔබෙන් සමුගන්නේ Minecraft resource pack එකක සිට..